පුතේ මේ අලුත් අවුරුද්දේ අපි වෙනසක් වෙන්න යන්නේ. මතක තියාගන්න පුතේ, දුන්නොත් විතරයි ලැබෙන්නේ. ඒ දෙන දේ පුතාට හම්බෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න එපා. දෙන්න, ලෝකෙට දෙන මානසිකත්වයෙන් ජීවත් වෙන්න. ලෝකයා ඔබව පාවිච්චි කරත්වා. ඔබ මිනිස් ලෝකයා උදෙසා දිය වෙන්න. අන්න ඒකයි පුතේ නියම දිනුම. ගොඩ ගහගෙන හොඳ ඉගෙනීමක්, හොඳ අධ්‍යාපනයක්. පිටුදින අධ්‍යාපනයක් තියේ සතුට නැති වෙයි. ගන්ධක් ගහන සල්ලි තියේ සතුට නැති වෙයි. මොකද හේතුව ඔබ ගොඩ ගහන මානසිකත්වයෙන් ජීවත් වෙන ඔබ මුළු ජීවිතේම පීඩාකාරී. නමුත් ඔබ දෙන මානසිකත්වයෙන් නම් ජීවත් වෙන්නේ අන්න නියම සතුට. ඒ නිසා නියම සතුටේ දරුවන්ට දෙන්න. දරුවන්ට කියලා දෙන්න පුතේ. පැන්සල් 10ක් තියාගෙන ගන්න සතුටට වඩා පුතා ගාව තියෙන එක පැන්සලක් හරි දෙකට කලර දෙන්න පුළුවන් නම් අන්න ඒ සතුට තමයි පුතේ ඇත්ත සතුට. දීලා සතුට වෙන කෙනෙක් වෙන්න, ගොඩ ගහලා සතුට වෙන කෙනෙක් නෙමෙයි..